ඉතින් සුබ දවසක් වේවා සියලු දෙනාටම. මම අද ගෙනාවා ටිකක් වෙනස් එකක් බටර්ෆ්ලයි කෙනෙක් කපන විදිය. අපි බලමු. මේකටත් තියෙන සාමාන්‍ය මම ගත්ත කොළ පාට කොළයක්. ඔයාලා කැමති පාටක A4 එකක් හරි ඊට වඩා ටිකක් ඝනකම් කඩදාසියක් හරි ගන්නට. අරගෙන මෙහෙම දෙකට නමා ගන්න. දැන් මම මේකේ සමනලෙක්ගේ ආකෘතියක් අඳිනවා. මෙම ඇති සමනල එක විදිහ අපිට ආකෘති ලස්සන ඩිසයින් අඳින්න පුළුවන්. අපි ඉස්සරම ටිකක් සරල එකක් ඇඳලා බලමු. ලේසි එකක්. අපි සමනලේ අඳිද්දි ඉස්සරම දැන් මේක මම දෙකට නමවුවට පස්සේ මම සමනලගේ එක පැත්ත අඳින්නේ. මේ සයිඩ් එක තමයි අඳින්නේ. ඊට පස්සේ කපපුවාම ඒක දිගේ අරපුවාම මේ ආකෘති සම්පූර්ණයෙන් වෙන්නේ. ඉතින් මෙහෙම අරගෙන මේ විදිහට දානවා තට්ට. උඩ තට්ට මේ විදිහට දානවා. පල්ලෙහා තට්ටම ඔය ගානට අරගෙන මේ විදිහට දාන. සාමාන්‍ය අපි සමනලෙක් අඳිද්දී උඩ තට්ටට වඩා පල්ලෙහෙන් අඳින තට්ට ටිකක් දිගින් අඩුවට අඳින්නේ. මේ සමනලය ආශිත නිර්මාණ ගොඩක් තියෙන එක විදිහ මේක තියෙන කල පංච් කරලා කරනෙකුත් තියෙනවා. මයිකුත් කියලා පෙන්නන්නම්. මේක නම් ඇවිල්ලා අපි පතරමක් කපාගෙන ඒක ආශිත ඩිසයින් කරලා අවශ්‍ය අවස්ථාවලදී භාවිත කරන ක්‍රමවේදයන් මේ කපන්න යන්නේ. මේක ඇත්තටම පාසෙ මේ කපාගෙන මේකෙන් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකක් තමයි මේකේ සමනලයේ පින්තූරේ කපා ගන්නවා. ඒක කපාගෙන ඒක මේ විදිහට ලකුණු කරගෙන දෙපැත්තටම මේ විදිහට ඩිසයින් කරගෙන කරගන්නත් පුළුවන්. ආයේ මේක ස්පොන්ජ් කරලා කලර් පංච් කරලා කරන්නත් පුළුවන්. මේකෙන්ම මම ඒක පතරම කපුවහම පෙන්නන්නම්. රයිට්. මේ ගානට දැන්ට අපි මේ ටික කපාගෙන පස්සේ මේ වට මේ ටික ඔක්කොම වට කැපිලා යන්න ඕනේ. ඒකල අපි මේක ඩිසයින් කරමු. දැන් මේකේ සමනලයේ පෙති දෙකම දෙපැත්තට පෙති එක විදිහට එන්න එපා. ඒ හින්දා තමයි මේ විදිහට සරලව ඉස්සෙල්ලා අවශ්‍ය ටික ලොකුවට අවශ්‍ය ටික අපි ඇඳගෙන මේක ටික කපා ගන්න. ඔයාලා මේ පොඩි පැන්සලකින් ඇඳගත්තත් කමක් නැහැ. මම දැන් මට ඔයාලට පෙන්නන්න ඕනේ හින්දානේ මෙතන මේ ලොකු තුඩක් සහිත පැටින් වල මේ භාවිත කරන්නේ. බටර්ෆ්ලයි කපලා මේ තින්ත ස්පොන්ජ් කරන ආට්වර්ක් එක ගොඩක්ම ලේසි සහ ලස්සනයි. ඒකක් අපි කරමු. මේ බිත්තිවල නිර්මාණ කරනකොට එහෙම ගොඩක් වෙලාට මේ සමනල ආකෘති කපලා තින්ත ස්පොන්ජ් කරන ක්‍රමවේද භාවිත කරනවා. ස්මූත් ගතිය තින්ත භාවිත කරලා රයිට්. ඔක තමයි අපි කපාගත්ත ආකෘතිය. ඉතින් දැන් ඔහොම නියන්නේ. දැන් මට දෙපැත්තට මේක සමානව තියෙනවා. මේකේ මැද මේ ඇස් නේ අපි ටික කපලා යච්චරමුකෝ. ඒව කපා ගන්න දැන් මේ වගේ පොඩි කට්ට ටික මේ විදිහට අපි කපමු. අභ්‍යන්තර දේවල් ටික කපන්න ඉස්සෙල්ලා වට සමනලයේ වටේ ප්‍රදේශය ලස්සනට කපාගෙන මේ වගේ තමයි අපි මෙහෙම නමල මේ විදිහට එක ආකෘතියක කපා ගන්න පුළුවන්.
මේ හැඩියන් යන්නේ. මේක මං ඇන්ද මේ විදිහාකුද හිද මේක දැන් කෙදින්ම නම්ල කපන්ඩ බෑනි ඉද මෙතන පොඩ්ඩක් අපි පළුදු කරලා හිටස මේ කතුරු තුඩ දාලා අපට අවශ්‍ය විදිහට කපාගන්න පුළුවන්. එහෙම නැත්නම් උඩ විදිහටම අපිට එක පාරෙම කපලා කරන්න පුළුවන්. මම ඉතින් මේක කරන්න ඕනි මෙහෙමයි කියලා පෙන්නන්න ඕනි හින්දා මේ විදිහට කපන්නේ. රයිට් ඔන්න දැන්නම් තියෙනනේ සමනලය පිළිවෙලකට මඟට පැන්සලින් ඇන්දිදිට ඇඳනම් අපට මේ දකුණු පැත්තින මේ අවට්ලයින් එක පේන්න තින්ද අප වෙන පාටකින් වනත් මේ ඉදිට ඇඳකන්ට පුළුවන් දැම මේක වලට පෙන්න්නට ඔොන්ද මේ පා කලරකෙන්ම මේ අවට්ලයින් එක විදිට මේටික ඇඳගන්න වටේට ගොඩක් මේ වගේ සමනල්වා කෘති වගේ ගොඩක් දේවල් අපි කපනකොට ඒ වගේ මේ අවට්ලයින්යක් කියවනකින් ලොකු නිර්මාණ් ලොකු මේ කලෙලියක් එනවා හින්දවල ගොඩක් නිකං මේ වගේ කපලා වෙන් කරගන්න මේ හැඩතර තියෙනනි මොනහරි මලක්කෝ ඒවා මේ වගේ දෙයක් ඒවා මේ වගේ වටේට මේ අනිවර අවට්ලයින් යවන් කපපු තැන්වල මට මේ ටික අපි අවට්ලයින්නයක් යවිනත්ත කැපි නෑ වගේ වෙනනි සනිමාවේ අඩුවක් දකිනවා එතට අපි හැඩ කරගන්නට ගොඩක් කරට මේ අවට්ලයින්න කියවන්න දැම්ම මේකම කපුම් රේකාවක් කැපුම් ධාරය ආසන්න එමතම අවට්ලයින්න එක වන්නේ ඉතින් වාට පුළුවන් පොඩ්ඩක් ඊට පැන්සල් තුඩක ප්‍රමාණයක් ඇතුළටෙන්ට අවට්ලයින්නයක් යවන්ට පුළුවන් ඒදට තමට කැමති දිහට මේ අවට්ලයින්නයක් යවන්ට පුළුවන් දැදි පැත්ත සමාන වෙන්ට මේක වම් පැත්තිමුත් රේකාවක් ඇඳ ගන්ටෝනි ඒකත්ත ඇඳම් මේටික දාගනිමුක මේ වගේ නිර්මාණයක් වාට භාවිතා කරන්නට පුළුවන් කුඩා ළමයි පොඩ් ළමයි පොත්වල කවරෝල්ට දාන්ට ඒ වගේ දේවල්ලට දර ළමය වනත් ඒ පොත හඳුනාගන්ට එක්තර සංකේතයක් වෙනවා මේ සමනලෙක් මේ බටපුල කෙනෙක් කලරෙක්කින් දල් තිබ මේ පොත මේක කියලා හඳුනා ගන්නට පුළුවන් දරේ ළමයා ඒ පොත බලන්ට පෙළඹෙන ප්‍රවණතාවේ වෙන සත්තියෙන්ට පුළුවන් ඒ පොත මේක හින්ද ඒ පොත බලනාවෙන්ට පුල තිීමකට ඒක දේවල්වලට මේ කලා නිර්මාණ භාවිතා කරන්න පුළුවන් මංවාලට කියලා දෙනවා මොනහරි නිර්මාණයක් වාල ඒ අවශ්‍ය ස්ථානයට අවශ්‍ය පරිදි භාවිතා කරන්න පුළුවන් මේ ඇතිනේ තවටිකම මෙතෙන්ටත් පොඩි ආකෘතියක් දාම මං ගොඩාක් මේක හැඩ කරන්නට යන්නේ කලස් දාලා මට ඕන උන්නේ වාල්ට මේ බටෆ්ලයි කෙනෙක් කපාගන්ට මූලික බේසික් එක දැන්මක් ලබා දෙන්ට හොමද පෙති තටු ඒකාකාර විදියට දෙපැත්තරෙන විදිට කපාගන්න නමාගන්න ආගේටි කියල දෙන්නතා මට මං වැඩියම මේ බටෆ්ලයි වීඩියෝ එක පලන එක මෙම කරේ ලස්සටනේ මේ ගත්තත් මේක පතර මේ කපල ඉවච්චරපයකින් අපට ස්පෝංචි කරලා ඒ විදියට
ස්මූත් කරන විදිහට ඒ විදිහට තමයි බටර්ෆ්ලයි කෙනෙක් හදන්න පුළුවන්. මම මේකුත් දාන්නකො වීඩියෝ එකක් ඊළඟට. හොඳයි. මේ බටර්ෆ්ලයි ආකෘති ගොඩාක් තියෙනවා. මම මේ වගේ ලස්සන වීඩියෝ කිහිපයක් බටර්ෆ්ලයි සම්බන්ධ ඉදිරියටත් රැගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අදට සමුගන්නවා. බොහොම ස්තුතියි.